සමහරවිට මං දැක්කා රුවන්වැලි සෑය වටේට ඇඳවල් හිටන් උස්සගෙන ඇවිල්ලා මෙට්ටේ වැඩි ඕනේ ඒ පරණ යාගයන්. දැන් බ්‍රාහ්මණ සංස්කෘතියේ තිබ්බ යාග. දැන් වැලි කාලා බිම වැටිලා මං ව්‍යාපාරික මොඩල් දැන් අටපිරිකර යනවා, එතනට යනවා, ඒ කඩේට යනවා, කඩෙන් ආයෙ එතෙන්ට එනවා, කප්රුක් මේ ගත්තා. මං දැක්ක එක පින්තූරයක් දැන් ලොරි ලෝඩ් මේ දවස්වල එක දවසකට ලොරි ලෝඩ් එකක් මේ වෙනවා. ඒ මොකද එකක් ඒ කප්රුක්ද මොකද මම 60ක් අඳනවා කියලා කවුද කියලා තුනනේ. ඒ කංචුකය විනාඩි 20කට වැඩි තියන්නේ නෑ නේ අපි. ඔව් ගලවනවා. ඒ කියන්නේ හාමුදුරු කෙනෙකු උපාසකයෙකුයි දෙන්නා ඉතාම තරයට අදිනවා. ඒ කියන්නේ අර රුවන්වැලි මහ සෑය වටේ මං ඒක දැකලා මං බැලුවා ඒක සමාජ මාධ්‍ය දාලාවල දැන් ඒ පින්තූරේ සැරිසරනවා. තනිකර විහිළුවක්. ඊළඟ කාරණාව තමයි දැන් පැරණ බ්‍රාහ්මණ යාග ක්‍රමයන් වල තමයි ඒගොල්ලෝ කෑම, බීම, සුවඳ දුන්ද, ඇඳුම් පැළඳුන්ද, ඇඳ මෙට්ට අරවා මේවා තියලා පූජා පැවැත්වුවේ. හරිද? ඒ පූජාවල තිබ්බ මේවා එක තමයි ඒගොල්ලෝ විශ්වාස කරා මේවා කරලා ඒකෙන් Tamanට සාන්තිය හම් වෙනවා කියලා. හැබැයි අර ද්‍රව්‍ය ටික බමුණගේ ගෙදරට තමයි ගියේ. බමුණු ටික ඒ ටික බෙදාගත්තා. මං කියන්නේ ඒ කල්චර් එකම නේද අපි බුද්දිසම් කියලා මේ බුද්දිස් කතරගම දේවාලයේ සිදුවෙන දෙයමයි රුවන්වැලි සෑය සහ මේ කොහෙද මේ අපේ ශ්‍රී මහා බෝධීන් වහන්සේ ගැමුණු පිළිමවල වෙනස විතරයි තියෙන්නේ. අතන ස්කන්ධ කුමාර ඉන්නවා, මෙතන අපේ බුදුහාමුදුරුවෝ කියලා තියෙනවා. ඒත් ඒතර මේගොල්ලෝ බුදුන් වඳින්නේ ශරීරයකටනේ. මේ සංස්කෘතිය තුළ බුදුන් සරණ කොට ගැනීමට උත්සාහ කරන්නේ හිතෙන් මවාගත්තු රූපයකටනේ. භාග්‍යවතුන් වහන්සේ කියනවා මෝඩයෝ මගේ දිහා බලලා, මෝඩයෝ කියලා කියන්නේ වක්කලියට. මෝඩයා මගේ දිහා බලලා උඹට කවදාකවත් මේකෙන් ගොඩ එන්න හම්බ වෙන්නේ නෑ. උඹ මගේ දහම දැකපු දවසට උඹ මාප් වෙන්නේ කියලා. දැන් ඉතා පැහැදිලිවම කියනවා මේකෙන් අපි කියන්නේ රුවන්වැලි මහා සෑයට මල් පහන් පූජා කරන්න එපා කියලා නෙවෙයි මේ කියන්නේ. එතෙන්ට යන්න ඒක හිත නිවන තැනක්. ඒ ඊළඟට ජයශ්‍රී මහා බෝධිය ළඟට යන්න ඒකත් හිත නිවන තැනක්. අපිත් යනවා එතෙන්ට. මම කියන්නේ ඒ කියන්නේ රුවන්වැලි මහා සෑය හෝ ජයශ්‍රී මහා බෝධිය මූලික කරගෙන නිරර්ථක වැඩ කටයුතු වලට යනවනේ. මනුස්සයෙක් ගිහිල්ලා මලක් පහනක් පූජා කරා හරි බුද්ධ පූජාවක් තියෙන එක නෙවෙයි. එක එක බිස්නස් ඉවෙන්ට් සංවිධානය කරන්න එතන යොදා ගන්නවා. අපි මිනිස්සු ඒක දකිද්දී මිනිස්සු හිතනවා මේ තමයි නිවන් මාර්ගය. ඔබ හොඳ වචනයක් කිව්වා. බිස්නස් ඉවෙන්ට්. ඒකට හේතු දෙකක් තියෙනවා. දැන් අපි බිස්නස් එකක් කරොත් ඉවෙන්ට් එකක් කරොත් මං කරපු අතීත ව්‍යාපාරවල මං ගාව තියෙනවා ඒක සම්පූර්ණම මෙන්න හර, මෙන්න බැර, මෙන්න මේ ඉවෙන්ට් එකේදී අපිට ලැබුණු ගේන් එක ඒවා එහෙම නෑනේ. ඒක නිසා ඔය ඔක්කොම සියලුම හොඳම වැඩේ කියන්නේ මම දන්න අපේ හාමුදුරුවනේ මං ප්‍රසිද්ධ ලංකාවේ ප්‍රසිද්ධම කෙනෙකුගේ අම්මා කෙනෙක් ගත්තා මේ මං දන්න පන්සලක ත්‍රිපිටක ගල් වල එයා මේව කරන් ත්‍රිපිටක ග්‍රන්ථාරූಢ කරා කළුගලේ. ආ කළුගලේ කොටන්න. දැන් කොටලා තියෙන්නේ. කොටලා දැන් මුළු පළාතෙම සෝම පිට්ටනිය වගේ අර තැන් තැන් වල ත්‍රිපිටකේ තියෙනවා රතන සූත්‍රය ඔක්කොම තියෙනවා. අර අම්මා එක දවසක් ආපු වෙලාවේ මාත් එක්ක කෝ පුතේ මේ මම දීපු ලක්ෂ 2යි එකකට. එතකොට ඒක නෑ. එහෙම එකක් නෑ. ඒ කියන්නේ ලක්ෂ 2 ගානේ එක ගල 100 දෙනෙකුට විතර විකුණලා. කවුරු හරි හොයාගෙන ආපු වෙලාවට තමයි මාට්ටු වුනේ. ඒ හා කොහොම මගේ ගල කියන එක නෑ. දුන්නට පස්සේ අතාරිනවනේ අපේ මිනිස්සු. නෑ, එයා අතෑරියේ නෑ. ඒ හාමුදුරුවන්ගෙන් අහන්නේ නෑනේ මේ. ඒ අම්මා හරි අම්මා නියම අම්මා. මගේ ගල නැත්තම් කරුණාකරලා ලක්ෂ 2 දෙන්න. ලක්ෂ 2 දෙන්න ගල නැත්තම්. ගල ලක්ෂ 2 දුන්නා. ඒකෙන් අර ගේම් එක යට ගියානේ. දැන් ඒවා අපිට හවු වුණු එකයිනේ. දැන් උදාහරණයකට ත්‍රිපිටක ටැබ් පූජාව 5000ක් බෙදුවනේ. ඕක කරේ ලබුනූරු කන්දේ මහත්තයා කියලා කෙනෙක්. නෑ එතකොට දැන් ඒ 5000ද සල්ලි එකතු කරේ. 10000ද සල්ලි එකතු කරේ. 15000කටද සල්ලි එකතු කරේ. 20000කටද සල්ලි එකතු කරේ. කවුද ගණන් දන්නේ? ඒ කියන්නේ මේ හැම ව්‍යාපාරයකම පිටිපස්සේ හිඩන් එජෙන්ඩා එකකින් අසරණ මිනිස්සුන්ගේ කෝටි ගණන්. දැන් අපි මේ සියල්ල අතහැරලා මට වැඩක් ඇත්තෙම නෑ. මම දැන් මේවා වුණත් කියන්නේ මේ අසරණ මිනිස්සු ගොඩක් හොඳ ස්වාමීන් වහන්සේලා අද ලෝකේ ඉන්නවා. ඒගොල්ලන්ට ඉදිරියට එන්න විදියක් නෑ. අර සංස්කෘතික වැඩපිළිවෙලේ බිස්නස් කාරයෝ ටික තමයි අද දැන් බලන්නකෝ. දැන් ඔබ වහන්සේ දන්න ඔබ වහන්සේත් එක්ක ආගියු කරා එක එයා උන්වහන්සේ තරම් දහම දැකපු කෙනෙක් නෑ. හැබැයි දැන් මට හම්බ වුණා ෆොටෝ එකක් කලසමක් ඇඳගෙන ඩෙනිමක් ගහගෙන බීලා නටනවා. නිවන් මඟ සාක්ෂාත් කරගෙන. සාක්ෂාත් කරගෙන අපිට කියලා දීපු තව කෙනෙක් වෙඩි කාලා මලා. ඒ නිසා මේක ව්‍යාපාරයක්, මේක ව්‍යාපාරයක් බවට පත් වෙලා ඉවරයි. අසරණ මිනිසුන්ට ගැලවීමක් නෑ..